අපි දැන් යන්න හදන්නේ හොල්මන් තියෙන බංගලාවකට. අපි ඒ ප්ලේස් එකට යන්න දැන්. ඒ ඒ තව ඉස්කෝලේ දාන්න. අනේ හැංගෙනවද? ඔව් ගයිස් ගයිස් ඔන්න අපේ 70 වලත් 70 උන් ටික තමයි අපේ වලත් 70. උඹ දැන් ඔව් අපි යන් අපි යන්. මේ වරෙල්ලා ටක් ගාලා ඒ බය වුණොත් නම් කරන්න දෙයක් නෑ. අනේ මං කෝ මං උන් ටික. ඔව් දැන් දැන්ටමත් ඔන්න සද්ද බද්ද ඇහෙනවා අපිට. ඔව් බයයි වගේ බං. ඒ දුවන්නේ නෑ මට. මේ උඹ මේ ෆෝන් දෙක නම් වට්ටන්න එපා උඹ දුවපන්. පිස්සුද වන් ජීවිතේට. මේ අර උන් ඒ පිටිපස්සෙන් එන්නේ ගෑනු. අන්න අන්න එක මායා. අපි යන මෙහෙට. චැනල් එකක් කරන්න. ඒ ගෑ ගන්න අපි. ගෑ ගන්න ගෑ ගන්න. බෞද්ධ තාත්තා කියන්නේ. කෝ බං අරුන් ටික? මේ උඹ උත්තරේ නෑ. කොහෙද යන්නේ? ටෝච් කාරයා පලයන්. ඕකේ ගහගනි මගේ එකේ ටෝච් එක ගහපන්. ඒ ටෝච් එක ගහන්න ඕනේ. ආ තියෙන බඩු. ඒ සිරාට වෙන්න දන්නේ නෑ. ඔව් ඔව් ඈ ආ හිටියොත් හිටියා තමයි. ඒ කොහොම අරුන් ටික අයියෝ විශාල කරදරයක් උනේ. කවුද ඒ අර උඩ කන්නේ? ඊයේ අපි නම් බය නෑ උඹලා නම් සත්තු මේ ඉන්නේ අපි පළවෙනි බය කුල්ලා. ඔව්. මේ. පළවෙනි බය කුල්ලා. මේ. ඔව් අපි. පළවෙනි එක්කෙනා. මෙයා අල්ලගන්න මට කක්. කක්ක උඹලා එන්නේ නැද්ද? එන්නේ නැද්ද? මේ හුත්තේ යම. ආ. අයියා උඹලා ඔව් අපි ගයිස් දැන් යන්න හදන්නේ. ඔව් දැන් රෑටත් යනවා. සුවන තනියම ඔයා ෆ්‍රේම් එක ගන්න. කොහොමද එන්නේ නැද්ද එකෙක්වත්? ෆෝන් දෙක හයියෙන් අල්ලගන්න නෑ. එච්චරයි කියන්නේ. උඩ වරේ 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 වරේ. මේ පොල්ලිත් අපි මෙතන බලන්න. ඒ ගියද බං? තට්ටුව දාලා ඉතින් මූඩි එක්කෙනෙක් සිතු. කෑ ගන්න එපා කෑ ගන්න එපා. ඒ අන්න නෑ උඹලා කෑ ගන්න ඕනේ බං. සත්තු වගේ බය.